ආයුබෝවන් සියලු දෙනාටම. බිත්තර කටු හෙවත් සුදු රත්තරන් ඔබ එළියට විසි කරනවාද? විසි කරන්න එපා. බිත්තර කටු පිරිසිදු වතුරෙන් සෝදා හිරු එළියට තබන්න පැය 3-4ක් විතර. පැය 3-4ක් පසු හොඳින් වේළුණු පසු ඔබට අතින් කුඩු කරන්න පුළුවන් මෙම බිත්තර කටු. එහෙම නැත්නම් වංගෙඩියකට දාලා කුඩු වෙනකන් කුඩු කරන්න. ඊට පස්සේ කුඩක් විදිහට ඔබට ලබා ගන්න පුළුවන්. මේක ඉතාම විශේෂයි පැළවලට දාන්න. බිත්තර කටුවල කැල්සියම්, මැග්නීසියම්, ෆොස්ෆරස්, පොටෑසියම් අඩංගු නිසා මෙම මූලද්‍රව්‍ය පැළවල වර්ධනයට ඉතාම වැදගත්. එම නිසා මේවා විසි නොකර ඔබේ ගෙවත්තේ ඇති පැළවලට යොදවන්න. හොඳ අස්වැන්නක් ඔබට ලබාගත හැක. මෙම වීඩියෝ නැරඹූ ඔබ සියලු දෙනාටම ස්තුතියි. වීඩියෝව සබ්ස්ක්‍රයිබ් කරන මෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි.